අක්කෙන් දෙයක් අහන්න ඕනේ. අක්කේ අක්කා කියන්නේ ගෑනු ළමයෙක් වශයෙන්. හරි. නුවර ගොල්ලෝද ලස්සන කොළඹ ගොල්ලෝද ලස්සන? කුරුණෑගලත් ඉන්නවා. කුරුණෑගලත් ඉන්නවා කොහෙද? ඉන්නවා. දැන් අක්කා දන්නේ නෑනේ මෙතන ඉන්නේ කුරුණෑගල. අක්කා බලලා කියන්න. හරි මෙතන අර බලලා කියන්න මුලින්ම නුවර ගොල්ලෝ අත උස්සමු. නුවර ගොල්ලෝ. අත උස්සන්න නුවර ගොල්ලෝ ටික. කෝ නුවර? නුවර ගොල්ලෝ අත උස්සන්න මේ ලෝජියක් අපි දෙයක් අහගන්න යන්නේ. ටිකක් හරි මදි නේද ඔකේ? කොයි එච්චර අර හරි. නෑ නෑ. හරි දැන් කොළඹ ගොල්ලෝ. කොළඹ ගොල්ලෝ වෝ. කොළඹ නැද්ද? ඔයා විතරද ඉන්නේ? අක්කේ මං ඉන්නවා. මේ තව කොහෙද? තව කොහෙද? කෑගල්ල කෑගල්ල ගොල්ලෝ. කෑගල්ල අමතක වෙනවද? මෙයා ඔයා අද මාත් දාන්නකෝ. ආ ආ එයා දිහා බලලා කියන්න බෑ. කෑගල්ල අක්කේ. ආ, මේ ඉන්නේ. කෑගල්ලේ. මේ ඉන්නේ. ප්‍රෞಢත්වය. ආයේ කෙලින්ම නළුවෝ වගේ. කුරුණෑගල. කුරුණෑගල කෝ? කුරුණෑගල කවුද? කුරුණෑගල. නැද්ද කුරුණෑගල? ආ අතන ඉන්නවා කුරුණෑගල. ආ හරි. දැන් කියන්න බලන්න අක්කා. මගෙන් අහන්නේ කොළඹ කොල්ලොද ලස්සන? නුවර කොල්ලොද? ලස්සන. කෑගල්ල කොල්ලොද? කුරුණෑගල කොල්ලොද? ඒ කවුරුත් නෙමෙයි ලස්සන, කෙල්ලෝ ටික තමයි ලස්සන. හරි. හරි එහෙනම් අපි අක්කා ඊළඟ මේකත් එක්ක හම්බෙමු. දැන් අවුරුදු කුමරා කුමරිය.